ඇහිලෙම් ඔබේ ගුණ මෝදේ විඳිම් ඔබේ දම් සාදේ වඳිම් වඳිම් ඔබ පාදේ තිලෝ අග බුදු සමිඳේ තිලෝ අග බුදු සමිඳේ. සිඳ බිඳ මොහඳර පාප සිය බිඳ මොහඳර පාප දැල් වූ දහම් ප්‍රදීප දැල් වූ දහම් ප්‍රදීප සිඳ බිඳ මොහඳර පාප. තෙරුවන් සරණයි. ගල්ගොමුව දේවගිරි රජ මහා විහාරස්ථානයේ අභිනවයෙන් ඉදි කරනු ලබන මේ චෛත්‍ය රාජානන් වහන්සේගේ වැඩ නිම කර ගැනීමට මට බොහෝ සෙයින් ඕස්ට්‍රේලියාවේ පදිංචි සානක උනන්තැන්න මහත්මයාත්, ඒ වගේම කෝසල කරුණාරත්න මහත්මයාත්, ඒ වගේම ශිවන්ත මහත්මයාත් ගොඩාක් උදව් කරනවා. ඒ අයට මේ අවස්ථාවේ මම පුණ්‍යානුමෝදනා කරනවා. මෙතේ බුදුන් දැක නිවන් දකින්නට මේ කරගන්න පින් මහෝපකාරී වේවා කියලා. ඒ වගේම මේ වටිනා අවස්ථාව මට ලබා දෙන්නේ විශේෂයෙන්ම සානක උනන්තැන්න මහත්මයා. එතුමා මීට පෙරත් මගේ විහාරස්ථානයේ සිදු කරන මේ අධ්‍යාපනික ආගමික කටයුතු වල සඳහා ගොඩාක් ආධාර උපකාර කරන්නට යෙදුණා. ඒ සෑම දෙයක්ම කෘතවේදී භාවයෙන් යුක්තව සිහිපත් කරමින් අපි මේ ඉදි කරන මෙතේ මෙත් මහා සෑය තුලින් ලබන මහා කුසල ස්කන්ධය අපේ සානක මහත්මයා, කෝසල මහත්මයා, ශිවන්ත මහත්මයා ප්‍රධාන දේවගිරි විහාරයේ නමින් WhatsApp සමූහයක් නිර්මාණය කරලා බොහෝ සැදැහැවතුන් පිරිසක් මේ චෛත්‍ය කර්මාන්තයේ ඉදිකිරීම සඳහා මට දායකත්වය ලබා දුන්නා. දේවගිරි පුරාණ රජමහා විහාරයේ WhatsApp සමූහයේ සිටින සියලුම සැදැහැවත් සහෘදයන්ට මම පුණ්‍යානුමෝදනා කරනවා. අද අපි මහා විශාල පින්කමක් සිද්ධ කරගත්තා. මේ ඉදි කරන සුවිශාල චෛත්‍ය රාජානන් වහන්සේගේ කොත් කැරැල්ල තුල පූජා වස්තු නිදන් කිරීමෙන් මේ සෑය වන්දනාමානයට සුදුසු වැඳුම් පිදුම් කිරීමෙන් සෙත් ශාන්ති ආශිර්වාද ලැබෙන චෛත්‍යයක් බවට පත් කළා. බොහෝ සැදැහැවතුන් මේ සඳහා මට ආධාර උපකාර කළා, සහයෝගය ලබා දුන්නා. මේ ආකාරයෙන් මට සහයෝගය මේ චෛත්‍ය රාජානන් වහන්සේ ඉදි කිරීමට සහයෝගය ලබා දුන්න සියලුම සැදැහැවතුන්ට මේ පින් අනුමෝදන් කරනවා. මෙතේ බුදුන් දැක නිවන් දකින්නට මේ පින් හේතු වාසනා වේවා කියලා. ඒ වගේම අපි නැති කාලයක වුවත් මේ චෛත්‍ය රාජානන් වහන්සේට යම්කිසි කෙනෙක් වන්දනාමාන කරයිද, පුද පූජා පවත්වයිද, ඒ සැමටම මේ සංසාර දුක් වලින් අත මිදিলা උතුම් වූ නිවනින් සැනසෙන්නට හේතු වාසනා වේවා. මෛත්‍රී බුදුහාමුදුරුවෝ දැක නිවනින් සැනසෙන්නට හේතු වාසනා වේවා කියලා පින් අනුමෝදන් කරනවා. සියලු දෙනාටම රත්නත්‍රය ආශිර්වාදය ලැබේවා. බුදු සමිඳේ තිලෝ අග බුදු සමිඳේ තිලෝ අග බුදු සමිඳේ තිලෝ අග බුදු සමිඳේ.